අද අපි කතා කරන්නේ රසවත් පළතුරක් ගැන. ඉතින් අපි ඒ පිළිබඳව විස්තර හොයාගෙන යමු. බලන්න මේ ශාකය ඔබට අඳුන ගන්න පුළුවන්ද? මේ තියෙන්නේ අනෝද පවුලේ එක් සමාජිකයෙක්. සීනි අනෝදා. එහෙමත් නැත්නම් සීනි ආත්තා නමින් බොහෝ දෙනා හඳුන්වන්නේ මේ ශාකය. බහුලව වියලි කලාපයේ සහ අතරමැදි කලාපවල දක්නට ලැබෙන මේ ශාකය අඩි 2-3ක් පමණ උසක් ගන්නවා. ඒ වගේම වැඩි ඉඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. අනෝද මල ලා කහ පාට එහෙමත් නැත්නම් බටර් පාටට හුරු පාටක් ගන්න අතර හීනි දිග පෙති 4ක් සහිතයි. සීනි අනෝදා වර්ග දෙකක් දක්නට ලැබෙනවා. සුදු සීනි අනෝදා සහ රතු සීනි අනෝදා. මෙහි ඵලදාව අවුරුද්දකට කිහිප වතාවක් ඇති වෙනවා. ඒ වගේම ඒ කාලය තුල බොහෝ ගෙඩි ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ගෙඩියේ මතු පිටින් පෙනෙන්නට තිබෙන බෙදීම් ගෙඩිය පැහෙන්න ඒ අතර තියෙන පරතරය වැඩි වෙනවා. එයින් අපට ඉදෙන්න ලං වෙන ගෙඩි හඳුනා ගන්න පහසු වෙනවා. මෙහි ප්‍රනීත පැණි රසත් පවතිනවා. ඒ නිසාම ලේන්නුවැනි සත්තුන්ද මේ පළතුර සඳහා ප්‍රියතාවයක් දක්වනවා. මේ සීනි අනෝදා බීජ වලින් පහසුවෙන් පැල ලබා ගන්න පුළුවන්. ඒ වගේම පුංචි පැලයක් අවුරුද්දක් පමණ කාලයකින් ඵලදාව ලබා දෙන්න පටන් ගන්නවා. ගුණ පළතුරක් නිසාම මුත්‍රාශය ආසාදිත තත්ත්ව පාලනයට, හිසකෙස් වර්ධනයට, අස්ථි හා දත් ශක්තිමත් කරන්න, ශක්තිය වඩවන්න මේ සීනි ආතා දායක වෙනවා. ඒ වගේම පිළිකා රෝගීන්ට, ගැබිණි මව්වරුන්ට සහ මව්කිරි ලබා දෙන මව්වරුන්ට ගුණ බව කියනවා. පුංචි ඉඩක වගා කරගන්න පුළුවන් රසෙන් ගුණෙන් ඉහළ මේ සීනි ආතා පැලයක් ඔබේ ගෙවත්තට එකතු කරගන්න උත්සාහ කරන්න. ඉතින් මේ වගේ වගාවට සම්බන්ධ අලුත් වීඩියෝ නරඹන්න Green Fairies YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔබට සුබ දවසක්.